ඉතින් ළමයි ඕගොල්ලෝ ඔක්කොම මගේ වීඩියෝ එකට සාදරයෙන් පිළිගන්නවා 2016 A level 2016 A level පරමාණුක ව්‍යුහය පාඩමට අදාළ සියලුම MCQ ප්‍රශ්න කිටි ප්‍රශ්න ටික අපි මේ වීඩියෝ එක යටතේ සාකච්ඡා කරනවා. ඉතින් ළමයි 2016 A level වල පළවෙනි ප්‍රශ්නේ කරලා ගන්න. MCQ පළවෙනි ප්‍රශ්නේ. මේ ගාන මේ ප්‍රශ්නේ ඇත්තටම සමීකරණ හරඹයක් පමණයි. හරි. මේ ගාන ඇත්තටම සමීකරණ හරඹයක්ම පමණයි. මේකේ is පළවෙනි ප්‍රශ්න බලාගන්න හයිඩ්‍රජන් විමෝචක වර්ණාවලියේ තරංග ආයාම. හයිඩ්‍රජන් විමෝචක වර්ණාවලියේ තරංග ආයාමය ලැම්ඩා සමානයි 4.42 වැඩි කිරීම 10 ඍණ 7යි මීටර. ඒක දැන් හයිඩ්‍රජන් විමෝචක වර්ණාවලියේ කොළ ආලෝකයට අදාළ තරංග ආයාමය. එහෙනම් මේක නැනෝමීටර් වලින් සලකලා බැලුවොත් 442යි නැනෝමීටර්. මේ මොකද්ද? කොළ ආලෝකයේ විද්‍යුත් චුම්බක වර්ණාවලියේ දෘශ්‍ය ප්‍රදේශයේ කොළ ආලෝකයට අදාළ විද්‍යුත් චුම්බක විකිරණයේ තරංග ආයාම. අපි ඔක්කොම දන්නවා දෘශ්‍ය පරාසයේ විද්‍යුත් චුම්බක වර්ණාවලියේ දෘශ්‍ය පරාසයේට අදාළ තරංග ආයාම පරාසය 400යි නැනෝමීටර් 700යි නැනෝමීටර් අතර. හරිද? එතකොට මේ 400 නැනෝමීටර් 700 නැනෝමීටර් අතර මේ දෘශ්‍ය පරාස ප්‍රදේශයේ තමයි මේ කොළ ආලෝකයේ විද්‍යුත් චුම්බක වර්ණාවලියේ කොළ ආලෝකයට අදාළ තරංග ආයාමයේ පිහිටලා තියෙන්නේ. හරිනේ. එතකොට මේ ගණනය කිරීම කරද්දී නිකන් සමීකරණ විතරක් දාලා විසඳගෙන යන්නත් එපා. හරිද? මේ ගණනය කිරීම කරද්දී සමීකරණය විතරක් දාලා විසඳගෙන යන්නත් එපා. සමීකරණය විතරක් දාලා විසඳීම විතරක් නෙමෙයි අපි කරන්න ඕන. මේවා අපි හිතන්න ඕන. හරිද? වීඩියෝ එක පොඩ්ඩක් ඉන්න. වීඩියෝ එක ඔයගොල්ලන්ට පැහැදිලිව පේනවා. දැන් පැහැදිලිව පේනවා. හරිනේ. මේ විද්‍යුත් චුම්බක වර්ණාවලියේ කොළ ආලෝකයට අදාළ මේ තරංග ආයාමයේ අනිවාර්යයෙන්ම දෘශ්‍ය පරාසයේනේ පිහිටන්න ඕන. ඒක 400යි නැනෝමීටර. විද්‍යුත් චුම්බක වර්ණාවලියේ දෘශ්‍ය පරාසයට අදාළ තරංග ආයාම පිහිටීම 400යි නැනෝමීටර 700යි නැනෝමීටර අතර පිහිටන්න ඕන. එතකොට කොළ ආලෝකය කියන එක අනිවාර්යෙන් 400යි 700යි නැනෝමීටර අතර තමයි පිහිටලා තියෙන්නේ. මේ ගණන් හදාදී ඒවත් පොඩ්ඩක් මතක් කරන්න ඕන. ඉතින් තියරි මතක් කරන එක යන්තම් මේ MCQ සාකච්ඡාවේදී ඕගොල්ලන්ට අපි සිද්ධ කරනවා. ඕගොල්ලෝ මේකත් එක්ක මේ තියරිත් මතක් කරන්න ඕනට යන්තම්. හරිද? වීඩියෝ එක ක්ලියර් නේද දැන්? ඔව් දැන් හරි වීඩියෝ. මෙතනදී කරන්නේ මේ ගාන තනිකර සමීකරණ හරඹයක් පමණයි. නමුත් මම මේකේ තියරි පොඩ්ඩක් විස්තර කරලා දෙනවා. දැන් E සමානයි hc යට ලැම්ඩා සමීකරණයට අනුව E සමානයි hc යට ලැම්ඩා සමීකරණයට දාලා මේ උත්තරේ ටක් ගාලා ගන්න පුළුවන්. E සමානයි hc ලැම්ඩා වල ලැම්ඩා කියන්නේ විද්‍යුත් චුම්බක තරංග ආයාමය. විද්‍යුත් චුම්බක විකිරණයේ තරංග ආයාමය. c කියන්නේ ආලෝකයේ ප්‍රවේගය. ආලෝකයේ ප්‍රවේගය. h කියන්නේ ප්ලාන්ක් නියතය. h කියන්නේ ප්ලාන්ක් නියතය. e කියන්නේ මෙතන ලියන්න ඉඩ නැහැ මම පල්ලෙහා දාලා ලියන්න. e කියන්නේ ෆෝටෝනයක ශක්තිය. ෆෝටෝනයක ශක්තිය. තේරුණාද? e කියන්නේ ෆෝටෝනයක ශක්තිය. E කියන්නේ ෆෝටෝනයක ශක්තිය. ෆෝටෝන මවුලයක ශක්තිය ගන්න ඕන නම් මේ E වලින් ලැබෙන උත්තරේ ෆෝටෝනයක ශක්තිය ඇවගාඩ්‍රෝ නියතයෙන් වැඩි කරන්න ඕන. තේරුණාද? එහෙම තමයි දැන් කිලෝජූල් මවුලයට කියලා ඔය මේ වර්ගීකරණ වගු ඔක්කොම ඔය හදලා තියෙන්නේ. ඒවා ඔක්කොම මේ ෆෝටෝනයක ශක්තිය කියලා ලැබෙන මේ ඉලක්කම
ජූල් වලට කිලෝ ජූල් වලට හදවලා ඒවා ඇවගාඩ්‍රෝ නියතයෙන් වැඩි කරලා තියෙනවා. එතන තමයි අන්තිමටම කිලෝ ජූල් මවුලයට කියන මේ ඉලක්කම් ලැබෙන්නේ. ඔය උඟා දුරට මූලද්‍රව්‍ය වල මේ හයිඩ්‍රජන් ගත්තත් හයිඩ්‍රජන් වල මේ පළවෙනි අයනීකරණ ශක්තිය එන්නේ කිලෝ ජූල් මවුලයට. කිලෝ ජූල් මවුලයට කියන ගත්තේ අදාළ වායු පරමාණු මවුලය අර නැස්ටිට ලිහිලොම් මැදි පවතින ඉලෙක්ට්‍රෝන ඉවත් කරලා ඒ මූලද්‍රව්‍යම වායු අවස්ථාවේ පවතින කැටයනයක් සාදන්න අවශ්‍ය ශක්තිය ඒ කැටයන මවුලයක් සාදන්න අවශ්‍ය ශක්තිය ගන්න මේක අවගාඩ්‍රෝ සංඛ්‍යාවෙන් වැඩි කරලා තියෙනවා. ඒකෙන් තමයි මේවා කිලෝ ජූල් මවුලයට කියලා ලොකු ඉලක්කම් වලින් ගන්න පුළුවන් වෙලා තියෙන්නේ. දැන් තේරුණාද? අන්තිම උත්තරේ ගමු. ෆෝටෝන එක ශක්තිය අන්තිම උත්තරේ 6.626 වැඩි කිරීම 10 ඍණ 34යි ජූල් තත්පර වැඩි කරන්න ඕන ආලෝකයේ ප්‍රවේගයෙන්. ආලෝකයේ ප්‍රවේගය 3 වැඩි කිරීම 10.8යි ms ඍණ 1 බෙදන්න ඕන. බෙදමු. 4.42 වැඩි කිරීම 10 ඍණ 7යි මීටර්. මීටරට මීටර් කැපෙනවා, තත්පරයට s ඍණ 1ට s කැපෙනවා. අන්තිමට 6.62යි 6 වැඩි කිරීම 3 බෙදන්න ඕන 4.42 වැඩි කිරීම 7යි 8යි නම් 15යි 34න් 15ක් අඩු කරොත් 19යි ජූල්. මේක කිලෝ ජූල් වලට හරවන්න කලින් මෙතන පොඩි සාධාරණ සුළු කිරීමක් කරගමුකෝ. දැන් මේක 4.42 නේද? මේක 4.4යි කියලා ගන්න පුළුවන් නේ. මොකද උඩේ තියෙන්නේ 6.6. මම නෝටිස් කරගත්තා 6.6 4.4 කියලා මේ දෙක සලකුවොත් මේක අර තනි සුළු කිරීමක් විදියට අපිට ආසන්න වශයෙන් ගන්න පුළුවන් 3 බෙදීම 2 කියලා. ගමුකෝ ආසන්න වශයෙන් 3 බෙදීම 2 වැඩි කිරීම 3 මේක බලන්න ජූල් වලින් තියෙන්නේ. මේ බලන්න උත්තර ටික ඔක්කොම තියෙන්නේ කිලෝ ජූල් වලින්. ඒක නිසා අපි මේක කිලෝ ජූල් වලින් කිලෝ ජූල් බවට පරිවර්තනය කරමු. දැන් බලන්න මොකක්ද දෙන්නේ කියලා. 3 වරක් 3 9යි. 3 වරක් 3 9යි. 9 බෙදන්න ඕන දෙකෙන් 4.5යි ආසන්න වශයෙන්. 9යි 3යි 9යි 3යි 22යි කිලෝ ජූල්. දැන් බලන්න අන්තිමට ආපු උත්තරේ MCQ වල කීවෙනි උත්තරේද? MCQ වල 4 වෙනි උත්තරේ. 4 වෙනි උත්තරේ. පළවෙනි මේ 2016 A level පරමාණු ව්‍යුහයට අදාළ කෙටි ප්‍රශ්නවල පළවෙනි MCQ එකට අදාළ උත්තරේ වෙන්නේ 4 වෙනි උත්තරේ. 4 වෙනි උත්තරේ බලන්න 10 ඍණ 22යි කිලෝ ජූල්. තමයි ඊළඟ ප්‍රශ්නෙට මම යනවා. ඊළඟ ප්‍රශ්නෙට යනවා. මෙතන E සමාන hc යට ලැම්ඩානේ. මේ E සමාන hc යට ලැම්ඩා ගන්නේ ප්ලාන්ක් නියතේ. ප්ලාන්ක්ගේ සමීකරණය මොකද්ද? ප්ලාන්ක්ගේ සමීකරණය මොකද්ද? E සමානයි h nu. ඒ E සමානයි h nu කියන එකකින් අපිට ලැබෙන්නේ විද්‍යුත් චුම්බක තරංගයේ ෆෝටෝන එක ශක්තිය. විද්‍යුත් චුම්බක තරංග ශක්තිය පිට කරන ශක්තිය විමෝචනය කරන්නේ එහෙම නැත්නම් ශක්තිය අවශෝෂණය කරන්නේ ෆෝටෝන විදියට. හරිද? ඒ අදහස ෆෝටෝන කියන මේ අදහස ඉදිරිපත් කරේ ඇල්බර්ට් අයින්ස්ටයින්. තේරුණාද? ඒ ෆෝටෝන කියන අදහස ඉදිරිපත් කරගත්තේ ඇල්බර්ට් අයින්ස්ටයින්. දැන් ඒ ඉතිරි කොටස් ටික මම මේ සොයා ගැනීම යටතේ තියෙන ඉතිරි MCQ ටිකේ මම සාකච්ඡා කරනවා. දැන් මෙතන සමීකරණය දාලා ටක් ගාලා උත්තරේ ගැනීම තමයි කරේ. දැන් මේ ගාන මෙතනින් ඉවරයි. ඊළඟ ගානට යමු. right. දෙවෙනි ගාන බලන්න. දෙවෙනි ගාන. පාද දී ඇති පරමාණු වලින් කුමක් වායුමය අවස්ථාවේ ඉලෙක්ට්‍රෝනයක් ලබාගත් විට වැඩිම ශක්තිය පිට කරයිද? දැන් මේකේ අපිට මැග්නීසියම් අයින් කරන්න පුළුවන් නේද? මැග්නීසියම් කියන එක ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයක් තියෙන්නේ. 1s2 2s2 2p6 3s2. මෙයාගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ගත්තොත් මේක ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයක්. ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයකින් අස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයකට යද්දී
අනිවාර්යයෙන්ම ශක්තිය පිට කිරීමක් නෙමෙයි වෙන්නේ. ශක්තිය අවශෝෂණය කිරීමක්. ඒක නිසා මෙයාගේ MCQ එකේ මෙයාව ටක් ගාලා අයින් කරලා දාන්න පුළුවන්. මෙයා ශක්තිය පිට කරන්නේ නැහැ නේ. අපෙන් ආන්නේ වැඩිම ශක්ති ප්‍රමාණයක් පිට කරන මේ වායු මූලද්‍රව්‍ය අහලා තියෙන්නේ. ඒතකොට මෙයා ඒකට එන්නේ නැහැ. නියෝනුත් අපිට අයින් කරලා දාන්න පුළුවන් නේද? නියෝනුත් අයින් කරලා දාන්න පුළුවන්. මොකද මේක උච්ච වායුවක්, නිෂ්ක්‍රීය වායුවක්. මේවා දැනටම තියෙන්නේ ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසවල. මේවා ඔක්කොම අපිට ටක් ගාලා අයින් කරලා දාන්න පුළුවන් ඒක. සෝඩියම් එතකොට ඉතිරි වෙන්නේ සෝඩියම්, සල්ෆර්, ෆොස්ෆරස්. හරි? සෝඩියම්, සල්ෆර්, ෆොස්ෆරස්. දැන් මෙතන බැලුවොත් දැන් සෝඩියම් කියන එක දැන් ක්ෂාර ලෝහයක් තමයි මේ සෝඩියම් කියලා තියෙන්නේ. දැන් සෝඩියම් වල ඉලෙක්ට්‍රෝනයක් ලබා ගති වායුමය අවස්ථාවේ මෙයා ඉලෙක්ට්‍රෝනයක් ලබා ගනිද්දී මෙයාගෙන් එච්චර ලොකු ශක්තිය ප්‍රමාණයක් පිට වෙන්නේ නැහැ. මෙයා දැනටම ඉන්නේ දැන් බලන්න ක්ෂාර ලෝහය නම් 3s1 වින්‍යාසයනේ. මෙයාගෙන් එච්චර ප්‍රමාණයක් ශක්තිය පිට වෙන්න බෑනේ. තේරුණාද? මෙයා 3s1 වලින් 3s2 එකකට යනවා. එතකොට මෙයා ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයක් කියන්නේ තවත් තරමක් ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයකට යන්න තමයි සිද්ධ වෙන්නේ. එතකොට පිට වෙන ශක්තිය ඒ තරම් ලොකු ඉහළ අගයක් ගන්නෙ නැහැ. තේරුණාද? ඒ තරම් ලොකු ඉහළ අගයක් ගන්නෙ නැහැ. සල්ෆර් ගත්තොත් එහෙම සල්ෆර් sodium minus 1s2 2s2 2p6 3s නේ මේක ඒ තරම් ලොකු ස්ථායි මෙයා යන්තම් ස්ථායි වෙලා තියෙනවා. ඒක නිසා ශක්තිය පිට වෙනවා. ඒ තරම් ලොකු ශක්ති ප්‍රමාණයක් පිට වෙන්නේ නැහැ. මොකද මෙයා එච්චරට ස්ථායි වීමක් නෙමෙයි සිද්ධ වෙලා තියෙන්නේ. සල්ෆර් ගත්තොත් සල්ෆර් ඍණ එක 1s2 2s2 2p6 3s2 3p5 3p5 හරිනේ. ફોස්ફરස් ගත්තොත් 1s2 2s2 2p6 3s2 3p4 3p3 නම් 3p4 වලට ගිහිලා තියෙනවා. 3s2 3p3 ns2 np3 ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයක ඉඳන් ns2 np4 ස්ථායී අස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයට ගිහිලා තියෙනවා. නමුත් මෙයා ශක්තිය අවශෝෂණය කිරීමක් සිදු කරන්නේ නැහැ. ඒ ඇයි නම් මේ ફોස්ෆරස් තියෙන්නේ තුන්වෙනි ආවර්තයේ. තුන්වෙනි ආවර්තයේ තියෙන්නේ මෙයා තමන්ගේ හිස් 3D කාක්ෂික. හිස් 3D කාක්ෂික පවතිනවා. මෙයාට හිස් 3D කාක්ෂික පවතිනවා. හිස් 3D කාක්ෂික පවතිනවා. ඒ හිස් 3D කාක්ෂික වලට මේ ඉලෙක්ට්‍රෝනය පුරව ගන්න පුළුවන්. ඒ නිසා මෙයා ශක්තිය පිට කරන්නේ නැහැ. ශක්තිය අවශෝෂණය කිරීම සිද්ධ කරන්නේ නැහැ. වායුමය අවස්ථාවේ පිටින් ඉලෙක්ට්‍රෝනයක් ගනිද්දී ශක්තිය පිට කිරීමක් තමයි සිද්ධ කරන්නේ. නමුත් අර ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසය අස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයක් බවට පත් වීම නිසා පිට කරන ශක්ති ප්‍රමාණය අඩුයි මේ සල්ෆර් වලට වඩා. දැන් අපිට ගන්න පුළුවන් සෝඩියම් කියන එක දැන් යන්තරමක ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයකට ඇවිල්ලා තියෙනවා. ඒක නිසා එයාගේ ශක්තිය පිට වෙලා තියෙනවා. නමුත් මේ දැන් ફોස්ෆරස් ගත්තත් ફોස්ෆරස් වලින් යම් ශක්ති ප්‍රමාණයක් පිට වෙනවා. නමුත් අපිට ඔක්කොටම තේරෙනවා ફોස්ෆරස් වලින් මේ පිට වෙන ශක්තිය සෝඩියම්ටත් වඩා අඩුයි. සෝඩියම්ටත් වඩා අඩුයි. සල්ෆර් තමයි ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයකින් අස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයකින් ඊට වඩා තරමක් ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයකට ගිහිල්ලා තියෙනවා. 3s2 3p4 වලින් ඉඳන් 3s2 3p5 වලට ගිහිල්ලා තියෙනවා. යාළ තව ඉලෙක්ට්‍රෝනයක් ගත්තා නම් 3s2 3p6 ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයට යන්න පුළුවන්. එහෙනම් මේ සෝඩියමුයි මේ ફોස්ෆරස්ටයි සාපේක්ෂව සල්ෆර් වලට තමයි වැඩිම ශක්ති ප්‍රමාණයක් පිට වෙන්නේ. මොකද මෙයා තමයි සෝඩියම් මයිනස් හැදෙද්දී මේ හැදෙන ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසය සැලකුවත් වැඩි ඉතා සුළු ශක්ති ප්‍රමාණයක් තමයි පිට වෙන්නේ. ફોස්ෆරස් වල අර ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කියන අස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයකට යන ඉඳලා එයා ශක්ති ප්‍රමාණය පිට කරනවා. 3D කාක්ෂිකව ඇතුළට ඉලෙක්ට්‍රෝන අරගෙන. නමුත් ඒ පිටවන ශක්තියත් යම් තරමකට අඩු වෙනවා ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයකින් ඉඳන් අස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයකට ගියපු ඉන්නවා.
ඒ නිසා අපිට කියන්න පුළුවන් සල්ෆර් තමයි මෙතන මේ මූලද්‍රව්‍ය කොහොම ගත්තොත් එහෙම සල්ෆර් තමයි වැඩිම ශක්ති ප්‍රමාණයක් පිට කරන්නේ වායුමය අවස්ථාවේ පිටතින් ඉලෙක්ට්‍රෝනයක් ලබා ගන්න. ඒ කියන්නේ සල්ෆර් තමයි උත්තරේ. මේ දෙන්නව එකපාරටම අයින් කරලා දාන්න පුළුවන්. මේගොල්ලෝ මේ ස්ථායි ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කියන අස්ථායි ඉලෙක්ට්‍රෝන වින්‍යාසයකට යන්න තියෙනවා. ඒ ගිහිලා තියෙනවා. මේගොල්ලෝ දෙන්නගෙම හිස් 3D කාක්ෂික නැහැ. ඒ නිසා මේ දෙක එකපාරටම අයින් කරලා දාන්න පුළුවන්. මේක ඒව කටපාඩම් කරගන්න ඕනේ නැහැ. මේ ඉලෙක්ට්‍රෝනයක් ලබා ගැනීමේ ශක්තිය වගුව කටපාඩම් කරගන්න ඕනේ නැහැ. මේ වගේ පොඩ්ඩක් තර්ක කරලා ගන්න පුළුවන් නම් ඒක උඟක් වටිනවා. එහෙනම් අපිට MCQ එකට උත්තරේ පළවෙනි උත්තරේ සල්ෆර් කියලා තෝරගන්න හැකියාව තියෙනවා. හරිද? මම මේක මකනවා. ඊළඟ ප්‍රශ්නෙට අපි ටක් ගාලා යමු. වීඩියෝ එක උඟක් දිග්ගැස් වුණොත් ළමයි බලන එකකුත් නැති වෙයි. ටක් ගාලා මේක කරගෙන යන්න ඕන. හතරවෙනි ප්‍රශ්නෙට එන්න. හතරවෙනි ප්‍රශ්නේ කියවෙනවා SRP ගොනුවේ මූලද්‍රව්‍ය සාධන අයනවල විශාලත්වයේ සම්බන්ධයෙන් පහත සඳහන් කුමන වගන්තිය අසත්‍ය වේද? කැටායන ඒවායේ පළවෙනි එක කැටායන ඒවායේ උදාසීන පරමාණුවට වඩා සෑම විටම කුඩායි. ඔය ඉතින් හරිනේ. හරි. කැටායන ඒවායේ සාධන කැටායනය ඒවායේ උදාසීන පරමාණුවට වඩා සෑම විටම කුඩායි. හරිනේ. දැන් මූලද්‍රව්‍ය පරමාණුවක් නැස්ටියට ලිහිලුවම බැඳී පවතින ඉලෙක්ට්‍රෝනය කලවලා ඉවත් කරලා කැටායනයක් සෑදෙද්දී එයාගේ න්‍යෂ්ටිකාරෝපණය නියතව තියෙනවා. නමුත් මේ න්‍යෂ්ටිකාරෝපණය නියතව තියෙනවා. නමුත් සබල න්‍යෂ්ටිකාරෝපණය ඉතිරි වෙන ඉලෙක්ට්‍රෝනය කෙරෙහි ඇති දක්වන සබල න්‍යෂ්ටික ආකර්ෂණය එන්න වැඩි වෙනවා. කැටායනයේ ආරෝපණය වැඩි වෙන්න ඉලෙක්ට්‍රෝන පිට කරන ප්‍රමාණය වැඩි වෙන්න සෑදෙන කැටායනවල ඉතිරිවන ඉලෙක්ට්‍රෝන කෙරෙහි කැටායනවල න්‍යෂ්ටි ඉතිරිවන ඉලෙක්ට්‍රෝන කෙරෙහි දක්වන සඵල න්‍යෂ්ටික ආකර්ෂණය වැඩි වෙනවා. ඒ නිසා මූලද්‍රව්‍යයක් සාධන කැටායනය ඒකේ උදාසීන පරමාණුවට වඩා අනිවාර්යයෙන්ම කුඩයි. අයනිකාරයේ කුඩයි. පළවෙනි ප්‍රකාශය සත්‍යයි. දෙවෙනි ප්‍රකාශය ගත්තොත් ඇනායන ඒවායේ උදාසීන පරමාණු වලට වඩා සෑම විට විශාලයි. ඒකත් හරිනේ. දැන් ක්ලෝරින් ගත්තොත් ක්ලෝරින්ට වඩා ක්ලෝරින් මයිනස් එක වැඩි. මොකද මූලද්‍රව්‍ය පරමාණුවක් න්‍යෂ්ටියට පිටින් ඉලෙක්ට්‍රෝනයක් ලබා ගනිද්දී ඒ ඉතිරිවන න්‍යෂ්ටියෙන් පිටින් ඉලෙක්ට්‍රෝනයක් ලබා ගත්තට පස්සේ ඉතිරිවන ඉලෙක්ට්‍රෝන කෙරෙහි සබල න්‍යෂ්ටික ආකර්ෂණය එන්න අඩු වෙනවා. ඒ නිසා මූලද්‍රව්‍යයක් ඇනායන සාදද්දී ඒ ඇනායන වල ආරෝපණය වැඩි වෙන්න ඉතිරිවන ඉලෙක්ට්‍රෝන කෙරෙහි ඇතිවන සබල න්‍යෂ්ටික ආකර්ෂණය අඩු වෙනවා. ඒ නිසා ඒ ඇනායන වල අරය එන්න ක්‍රමයෙන් වැඩි වෙනවා අදාළ උදාසීන පරමාණුවට වඩා. ඒ නිසා දෙවෙනි ප්‍රකාශය සත්‍යයි කියලා සලකන්න පුළුවන්. තුන්වෙනි ප්‍රකාශය ගත්තොත් ආවර්තයක් කරා වමේ සිට දකුණට කැටායන වල විශාලත්වය අඩු වෙනවා. ආවර්තයක් කරා වමේ සිට දකුණට කැටායන වල විශාලත්වය අඩු වෙනවා. හරිනේ. සෝඩියම් ධන අයනයට වඩා මැග්නීසියම් ධන දෙක අයනයේ අරය අඩුයි. මැග්නීසියම් ධන දෙක අයනයේ කැටායනිකාරයට වඩා ඇලුමිනියම් ධන තුන අයනයේ කැටායනිකාරය අඩුයි. හරිද? මේ මූලද්‍රව්‍ය මේ කැටායන වල ආරෝපණය වැඩි, කැටායන වල ආරෝපණය වැඩි, කැටායන වල සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේදවල සම ඉලෙක්ට්‍රෝන ප්‍රභේදවල ඍණාරෝපණයේ විශාලත්වය වැඩි වෙද්දී ඒවායේ සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේදවල ඍණාරෝපණයේ විශාලත්වය වැඩි වෙද්දී ඒවායේ අයනිකාරය වැඩි වෙනවා. කැටායන වල සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේදවල කැටායන වල ධනාරෝපණය වැඩි වෙන ඒවායේ අයනිකාරය අඩු වෙනවා. ඒක මම සංක්ෂිප්ත කරලා මේක ලියලා පෙන්නන්නම්. මේ ඔක්කොම සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේද. සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේද එන්ඩ්‍රින නයිට්‍රයිඩ් අයනය, ඔක්සයිඩ් අයනය, ෆ්ලෝරයිඩ් අයනය, සෝඩියම් ධන අයනය, මැග්නීසියම් ධන දෙක අයනය, ඇලුමිනියම් ධන තුන අයනය. මේවා ඔක්කොම සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේද. සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේදවල ඇනායන වල ඍණාරෝපණය වැඩි වෙන්න එයාගේ පරමාණු අයනිකාරය වැඩි වෙනවා. කැටායන වල ධනාරෝපණය වැඩි වෙන්න එයාගේ අයනිකාරය අඩු වෙනවා. හරිද? තුන්වෙනි ප්‍රකාශය සත්‍යය. ආවර්තයක් කරා වමේ සිට දකුණට යන විට ඇනායනයේ විශාලත්වය වැඩි වේ. ආවර්තයක් කරා වමේ සිට දකුණට යන විට ඇනායනයේ විශාලත්වය වැඩි වේ. හරිනේ? හතරවෙනි එක ගත්තොත් දැන් බලන්න. ආවර්තයක් කරා වමේ ඉඳන් දකුණට යන විට ඇනායනයේ අරය
ආවර්තයක් කරා ඔමේක දක්න යන විට ඇනයනයේ විශාලත්වය වැඩි වෙන්නේ නැහනේ. වැරදි. මේකද මේ ඔක්කොම සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේද. ආවර්තයක් කරා ඔමේක දකුණට යන විට සාධන ඇනයන ඔක්කොම මොකද්ද? සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේද. ආවර්තයක් කරා ඔමේක දකුණට යන විට සාධන කැටයන ඔක්කොම මොකද්ද? සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේද. සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේද වල ඍණ ආරෝපණ ඍණායන නම් ඒවායේ ඍණායන වල ආරෝපණ විශාලත්වය වැඩි වෙද්දී ඒගොල්ලොන්ගේ අයිනිකාරය වැඩි වෙනවා. කැටායන නම් ඒගොල්ලොන්ගේ ධන ආරෝපණයේ විශාලත්වය වැඩි වෙද්දී ඒගොල්ලොන්ගේ අයිනිකාරය කැටායනිකාරය අඩු වෙනවා. ඒක නිසා මේ බලන්න ආවර්තයක වම ඉඳන් දකුණට යද්දි සාධන ඇනයන වල විශාලත්වය අඩු වෙනවා. වැඩි වෙනවා කියලා තමයි දාලා තියෙන්නේ. එහෙනම් මේක තමයි උත්තරය අසත්‍ය. පස්වෙනි එක ගත්තොත් දෙවෙනි ආවර්තයේ මූලද්‍රව්‍ය සාධන ඇනයන දෙවෙනි ආවර්තයේ මූලද්‍රව්‍ය සාධන ඇනයන මේ තියෙන දෙවෙනි ආවර්තයේ මූලද්‍රව්‍ය සාධන ඇනයන මේක මොකක්ද? මේක කලින් විස්තර කිරීමේදී පැහැදිලි කරලා දීලා තියෙනවා බලන්න. by chance මේක පැහැදිලි කරලා තියෙනවා කලින් මේ කරපු විස්තර කිරීමේදී. දෙවන ආවර්තයේ ඇනයන මේ තියෙන්නේ. දෙවන ආවර්තයේ ඇනයන වුණත් තුන්වෙනි ආවර්තයේ කැටයන වුණත් මේ ඔක්කොම සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේද. සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේදවල ඍණාරෝපණය වැඩි වෙද්දී ඒගොල්ලොන්ගේ අයනිකාරය වැඩි වෙනවා. කැටායන නම් ඒවායේ ධනාරෝපණය වැඩි වෙද්දී ඒගොල්ලොන්ගේ අයනිකාරය අඩු වෙනවා. හරි. මම විශ්වාස කරනවා පස්වෙනි එක උත්තරේ හරි. දෙවෙනි ආවර්තයේ මූලද්‍රව්‍ය සාධන ඇනයන තුන්වෙනි ආවර්තයේ මූලද්‍රව්‍ය සාධන කැටයන වලට වඩා විශාලයි. ඒක හරිනේ. ඒක සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේද තියරි එක දාලා හදාගන්න පුළුවන් වෙනවා. මම විශ්වාස කරනවා මේ කරන විස්තර කිරීම වලින් ඕගොල්ලෝ සෑහෙන දෙයක් ගනී කියලා. මම මගේ පන්ති කරන්නේ නැතුව මේක ගෙදර ඉඳන් කරන්නේ මොකද වෙලාව නැති ඉඳ වෙන තැනක ළමයි සෑහෙන්න මේ ස්ට්‍රෙස් වෙලා ඉන්නේ වෙන කරන්න දෙයක් නැතුව පාස් පේපර්ස් කරන්න වෙලාව නැහැ. අර තියරි සිලබස් හරියට කවර් නැහැ. ඉතින් මම මේක නොමිලේ කරනවා. මගේ ළමයිට විතර නෙවෙයි ඕගොල්ලෝ ඔක්කොටමත් එක්ක තමයි මේක කරන්නේ. මේකේ සෑහෙන වැඩක් කරගනී කියලා මම හිතා ගන්නවා. මම හිතනවා. මම මේක මකනවා පෝස්ට් කරනවා නම් වීඩියෝ එක පස්සේ රෙකෝඩින් බලන කට්ටිය පෝස්ට් කරලා ලියා ගන්න එක කරමු. තමයි අපි අන්තිම ප්‍රශ්නට යමු. පස්වෙනි ප්‍රශ්නේ බලන්න 2016 A level විභාගයේ පරමාණු ව්‍යුහයෙන් විතරක් MCQ 4ක් ඇවිල්ලා තියෙනවා. මේ වගේ දැන් මේ පාර එන්න බෑ කියලා කියන්න බෑ. දැන් මේ ඔක්කොම නිකන් ගන්න පුළුවන් ලකුණු. මේවා බෙදෙන්නේ නෑ නේ අය. මේවා නිකන් ගන්න පුළුවන් ලකුණු. මේවා කරුණාකර මේවා මේ අන්තිම තියරිස් ටික කවර් කරගන්න ඕන තමයි. නමුත් මේවට තියෙන ફોකස් එක අඩු කරන්න එපා. දැන් මේ වගේ MCQ 4ක් ඕගොල්ලන්ට කරගන්න බැරි වෙනවා කියන්නේ සෑහෙන්න ලොකු අපරාධයක්. හරි මේක සිලබස් එකේ කවර් වෙලා නේ තියෙන්නේ මේක මුල් කොටස් වල. මගේ සිලබස් එක කොහොමද කවර් කරගන්න ඕන. නමුත් මේ සුළු තැන් මිස් කරගන්න එපා. රයිට්. මූලද්‍රව්‍යයක පරමාණුක අවසාන ඉලෙක්ට්‍රෝන දෙක හා සම්බන්ධ ක්වොන්ටම් අංක කුලක බලන්න මූලද්‍රව්‍ය පරමාණුක අවසාන ඉලෙක්ට්‍රෝන දෙක හා සම්බන්ධ ක්වොන්ටම් අංක කුලක. මේක නම් හරි ටිකක් ලේසි ගානක්. ඒත් පටලව ගන්න ඕන තමයි. මේක ප්‍රධාන ක්වොන්ටම් අංකය එහෙනම් මෙයාගේ ශක්ති මට්ටම 3යි. අන්තිම ශක්ති මට්ටම 3යි කියන්නේ මෙයා අනිවාර්යයෙන් තුන්වෙනි ආවර්තයේ තියෙන ඉලෙක්ට්‍රෝනයක් වෙන්න ඕනේ. තුන්වෙනි ආවර්තයේ තියෙන මූලද්‍රව්‍ය වෙන්න ඕනේ. මේ L සමානයි බිඳුවයි කියන්නේ මෙයා 3s ගුණයේ මූලද්‍රව්‍යයක් වෙන්න ඕනේ. 3s ගුණයේ මූලද්‍රව්‍ය 3s ගුණයේ මූලද්‍රව්‍යය වෙන්න ඕනේ. ඒක 3s ගුණයේ මූලද්‍රව්‍යයේ 3s ඉලෙක්ට්‍රෝන දෙක 3s කාක්ෂිකයේ යුග්ම වෙලා තියෙනවා. බලන්න 3s කාක්ෂිකයේ මෙතන යුග්ම වෙලා තියෙනවා ළමයි. 3s ගුණයේ ඉලෙක්ට්‍රෝන දෙවෙනි ආවර්තයේ 3s ගුණයේ දෙවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යයක් වෙන්න ඕන බව අපිට දැන් පැහැදිලි. මොකද මේ මූලද්‍රව්‍යයේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන දෙක තමයි. අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන දෙකනේ මේ දෙකට අදාළ ක්වොන්ටම් අංක කුලකනේ අපිට පෙන්නලා දීලා තියෙන්නේ. ඒකෝට මේ ඉතිරි දෙක සලකන්න ඕනෙත් නෑ අපි. හරිද? ඉතිරි දෙක අපිට සලකන්න ඕනෙත් නෑ. මොකද 3s ගුණයේ ඉලෙක්ට්‍රෝනයක් බව 3s ගුණයේ මූලද්‍රව්‍යයක් බව පැහැදිලි. ඒක 3s ගුණයේ 3s ගුණයේ අර 3s කාක්ෂිකයේ
ඉලෙක්ට්‍රෝන දෙකම පිල්ලා තියෙනවා. මේ බලන්න තුනේස් කාක්ෂිකයේ ඉලෙක්ට්‍රෝන දෙකම පිල්ලා තියෙනවා. ඒ කියන්නේ මෙයා තුනේස් කොණුවේ තුන්වෙනි ආවර්තයේ ආවර්ත වර්ගයේ තුන්වෙනි ආවර්තයේ S කොණුවේ තුනේස් කොණුවේ දෙවෙනි කාණ්ඩයට අයිති මූලද්‍රව්‍ය වෙන්න ඕනේ. ඒ දෙවෙනි කාණ්ඩයට අයිති මූලද්‍රව්‍ය කවුද? කවුද ළමයි? මැග්නීසියම්. ඉන්නවද මැග්නීසියම්? බලන්න. අන්න ඉන්නේ තුන්වෙනි උත්තරේ. මැග්නීසියම් ඉන්නවා බලන්න ලස්සනට. මැග්නීසියම් ඉන්නවා. බලන්න මැග්නීසියම් වල ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 1s2 2s2 2p6 3s2 මැග්නීසියම් වල පරමාණු ක්‍රමාංකය 12යි. බලන්න 3s අවසාන මේ මූලද්‍රව්‍ය අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන දෙකට අදාළ ක්වොන්ටම් අංක කුලකනේ. අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන දෙකට අදාළ ක්වොන්ටම් අංක කුලක තුනේස් පරමාණු කාක්ෂිකය තමයි තියෙන්නේ. බලන්න තුනේස් පරමාණු කාක්ෂිකයට අදාළ ඉලෙක්ට්‍රෝන දෙකේ ක්වොන්ටම් අංක කුලක තමයි දීලා තියෙන්නේ. ඒ කියන්නේ තුනේස් කාක්ෂිකයේ යුග්ම වෙලා තියෙනවා. අපිට ඒක තේරුම් ගන්න පුළුවන් නේ. තුනේස් කාක්ෂිකයට අදාළ තුනේස් කාක්ෂිකයේ ඉලෙක්ට්‍රෝන දෙකට අදාළ ක්වොන්ටම් අංක කුලක දීලා තියෙනවා කියන්නේ තුනේස් කාක්ෂිකයේ යුග්ම වෙලා තියෙනවා. ඒ කියන්නේ ආවර්ත වර්ගයේ තුන්වෙනි ආවර්තයේ S කොණුවේ දෙවෙනි කාණ්ඩයට අයිති මූලද්‍රව්‍ය තමයි අපි S කොණුවේ කියලා කියන්නත් ඕනේ නැහැ. නමුත් මේකේ අපි අඳුරගත්ත S කොණුවේ කියලානේ. S කොණුවේ දෙවෙනි කාණ්ඩයට අයිති මූලද්‍රව්‍ය. ඒ කියන්නේ මැග්නීසියම් තමයි උත්තරේ. මැග්නීසියම් තුන්වෙනි උත්තරේ. පස්වෙනි MCQ එකට අදාළ උත්තරේ. පස්වෙනි MCQ එකට අදාළ උත්තරේ 3 මැග්නීසියම්. ඉතින් මම විශ්වාස කරනවා ඕගොල්ලෝ මගේ වීඩියෝ එක බලලා සෑහෙන්න ලොකු දෙයක් මේ කරගත්ත කියලා. ඇත්තටම මේ ළමයිට මේක නොවිලේ කරන සත්කාරයක්. මේක හැමෝම මේකෙන් සෑහෙන්න වැඩක් කරගනී කියලා මම හිතනවා. හරි. ඒ නිසා අපි ඕගොල්ලෝම තව වීඩියෝ එකකින් මේ විදියටම හමු වෙමු. සුබ දවසක්.